සුබ දවසක් යාළුවනේ. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ මිරිස් ඇට සාර්ථකව පැල කරගන්න විදියක්. මම අරන් තියෙන්නේ මේ නයි මිරිස්. මිල අධික මිරිස් මේ දවස්වල. ඔයාලට ඉදුණු කරල් අරගෙන පැල කරගන්නත් පුළුවන්. මම නම් මේ කඩලා දැන් ටික දවසක් වෙනවා. මේ වේලිලා තියෙන්නේ. අපි ඉස්සෙල්ලම මේක ඇට ටික ඉවත් කරගමු. ඔයාලට මේ ආකාරයට ඇට ටික ඉවත් කරගන්න පුළුවන්. ඔයාලගේ අත් දැවිල්ල එනවා නම් ඔයාලට ග්ලව්ස් පාවිච්චි කරන්න පුළුවන්. ටිකක් වේලුණාම අපිට මේ ඇට ටික මේ ටක් ගාලා ඉවත් කරගන්න පුළුවන්. මේක ඉදිච්ච කරල්ල ගත්තොත් පොඩ්ඩක් අමාරුයි මේ ඇට ටික මේ වගේ ඉවත් කරගන්න. අපි මේ ටික මේ ආකාරයට ඉවත් කරගමු. ඉතින් යාළුවනේ අපේ මිරිස් ඇට ටික මේ වගේ සකස් කරගත්තා. ඊට පස්සේ අපි පස් මාධ්‍ය සකස් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මම අරන් තියනවා කොම්පෝස්ට් පොහොරපස්, ඊට පස්සේ වැලි ටිකක්, ඊට පස්සේ භාජනය. ඉතින් ඇත්තටම මේ ගැන කියන්න ඕනි. මම මේකේ වලට පේනවා ඇති මේ සිදුරු. මම මේ සිදුරු සකස් කරලා තියෙන්නේ. ඔයාලත් භාජනයක් ගන්නකොට සිදුරු තියෙන භාජනයක් ගන්න. මොකද මේ නැත්තම් ජලය බැහැර වෙන්නේ නැහැ. එහෙම මොකද මේ පැලවෙන්නේ නැහැ. මේක තැම්බෙනවා ඇට ටික. ඒක නිසා මේ ආකාරයට සිදුරු කරගෙන මම මේකට අරන් තියනවා උණු කැට කෑලි කීපයක්. අපි ඉස්සෙල්ලා මේ ආකාරයට උණු කැට ටික මේකේ දාගත්තා. සිදුරු වැහෙන්න අපි මේක තියාගමු. හරි. අපි දැන් මේ ආකාරයට භාජනය සකස් කරගත්තා. මිරිසට පැල කරන. ඊට පස්සේ පස් මාධ්‍ය සකස් කරද්දී කොම්පෝස්ට් පොහොරපස් 170ක් විතර. ඒකට අපි වැලි මාධ්‍ය 130ක් විතර එකතු කරගෙන මිශ්‍ර කරගන්නවා. අපි මේක ආකාරයට පස් මාධ්‍ය සකස් කරගන්නවා. පස් මාධ්‍ය සකස් කරගෙන අපි මේ ආකාරයට පස් ටික මේකට පුරව ගන්නවා.